මගේ ආදරණීය යාළුවෝ හැමෝටම සුබ දවසක්. ඔන්න තවත් පැල පැකේජ් එකක් තමයි ඔයාලට මම අරගෙන ඉන්නේ. ඉතින් මේකත් බැංකොක් පැල පැකේජ් එකක්. ඉතින් එහෙනම් අපි බලමු මේ පැල පැකේජ් එකට මොනවද තියෙන වර්ග කියලා. මේ පැල පැකේජ් එකේ තියෙනවා ඔයාලා හැමෝම ආස කරන සුදුම සුදු පාට වර්ගයක් තමයි වයිට් චැම්පියන්. ඉතින් වයිට් චැම්පියන් හොඳ නිරෝගී මල් ආසන්න ගහක් පැලයක් තමයි තියෙන්නේ. ඉතින් වයිට් චැම්පියන් වලට ගොඩක් අය ආසයි මොකද සුදු පාට ලස්සන මලක් නිසා. ඊළඟට තියෙනවා ලොකුම ලොකු බ්ලැක් ලව් මල් ඊටාම ආසන්න ලොකු පැල එකක්. ඊළඟට තියෙනවා අකාඩි පැලයක්. ඉතින් මේ අකාඩි කියන්නේ පඳුරු දාන වර්ගයක්. ඉතින් එක පැලයකින් පඳුරු 15ක් 20ක් වගේ එනවා. ඉතින් ඔයාට මේක අනිවාර්යෙන් පැල පඳුරු දාලා හැදෙනවා. ඊළඟට තවත් තියෙනවා බ්ලැක් ලව් මල් ආසන්න පැලයක්. ඉතින් ඒකෙත් හෙට අනිද්දාට වගේම මල් එන්න ඔන්න මෙන්න ගස් දෙකක් තමයි මේ පැකේජ් එකේ තියෙන්නේ බ්ලැක් ලව් වලින්. ඊළඟට තියෙනවා ශිරානොත් මල් ආසන්න පැලයක්. ඉතින් මේකේ මලක් හා කැකුලක් එක්ක තියෙනවා ඇපල් රෙඩ්. ඉතින් ඇපල් රෙඩ් කියන්නේ ලස්සන මල් වර්ගයක්. ඔයාලට පේනවා ඇති මල් පිපිලා තියෙන්නේ මේකේ. ඉතින් ඔය විදිහට තමයි අද පැල පැකේජ් එක ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් මෙතන ඔක්කොම පැල තියෙනවා පැල 6ක්. ඉතින් මේ පැල 6 ඔයාට ලබා දෙන මුදල තමයි මේ පැල පැකේජ් එකේ වටිනාකම රුපියල් 2800ක්. ඉතින් ඔයාට මේක ගත්තට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඔයාට මේ පැල ටික ඔක්කොම ලොකු පැල තියෙන්නේ අකාඩි පැලේ විතරයි සාමාන්‍ය පොඩි පැලයකට තියෙන. ඉතින් ඒකත් ඔයාට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඕක පඳුරු දාලා අනිවාර්යෙන් හැදෙනවා. ඉතින් අකාඩිත් මල් එක්ක 1500 2000 වගේ මුදලකට දෙන්න පුළුවන්. අකාඩි කියන්නේ ලස්සන මලක්. ඉතින් ගොඩක් අය මේ අකාඩි වලටත් ආසයි මොකද ඉක්මනින් පැල බෝ කරගන්න පුළුවන් නිසා. ශිරානොත් ලස්සන දම්පාට මල් වර්ගයක්. ඔයාලා සමහරට දන්නවා ඇති. බ්ලැක් ලව් කියන්නේත් කාඩිනල් මල වගේ සාමාන්‍ය ටිකක් කළු රතුවට හුරු ලස්සන මලක් ඒකෙත් පිපෙන්නේ. ඉතින් වයිට් චැම්පියන් මල නම් හැමෝම ආසයි මොකද ඒක සුදු පාටනේ. සුදු වෙන්තූරියම් වලට අපි කවුරුත් ආසයි. ඉතින් එහෙනම් ඔයාට වැඩි මුදලකට පැකේජ් ගන්න බැරි නිසා ඔන්න අඩු මුදලකට මේ පැකේජ් එක ඔයාට මම දෙනවා. ඉතින් අද තියෙන එන්තූරියම් මිලත් එක්ක ඔයාට මේක ගොඩක් වාසි, ගොඩක් ලාභයි, ගොඩක් ප්‍රයෝජනවත්. ඔයාට මෙතන තියෙන එක ගහක් මලුත් එක්ක 1500කට 1800කට වගේ මුදල් 2000කට වගේ මුදලකට උනත් ඔයාට මේ දවස්වල සේල් කරගන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී ඉහළ මිලක් යන නිසා ඔයාට මේක ගත්තට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. මල් ආවට පස්සේ ඔයාට 1000න් උඩ අනිවාර්යෙන් මේ හැම ගහක්ම ඔයාට විකුණ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාට මේ පැල 6ටම වැය කරන්න වෙන්නේ රුපියල් 2800ක් වගේ පුංචි මුදලක්. ඉතින් ඊට එක ගහකින් ඔයාට 1000කට එහා 1500ට එහා මුදලක් හොයාගන්න පුළුවන්නේ. එතකොට ඔයාට මෙතන 8000ක 9000ක ලාභයක් ඔයාට ඒ කියනවා එහෙම මුදලක් ඔයාගේ අතට එනවා මේ පැල පැකේජ් එක මලුත් එක්කව සේල් කරොත්. ඒ වගේම ඉතින් සේල් කරන්න අකමැති කෙනෙක්ට පුළුවන් මේ ගස් උඩ මුල් ආවට පස්සේ කට් කරලා පැල බෝ කරගන්න. ඉතින් එහෙනම් ඔයා මේ පැල පැකේජ් එකට කැමති නම් ඔයාට පුළුවන් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා මේ පැල පැකේජ් එක ඕඩර් කරලා මුදල් තැන්පත් කරගන්න. ඉතින් මුලින්ම මුදල් තැන්පත් කරගන්න කෙනාට තමයි පැල පැකේජ් එක මම වෙන් කරන්නේ. ඉතින් එහෙනම් ඔන්න මේ පැල පැකේජ් එකට ඔයා කැමති නම් ඔයාට ඔන්න chance එක අවස්ථාව තියෙනවා මේක ඔයාගේ කරගන්න. මේ පැල පැකේජ් එකට වෙන්නේ රුපියල් 2400ක් වගේ පුංචි මුදලක්. ඉතින් එහෙමනම් ඉක්මනින්ම මට WhatsApp message එකක් දාලා order කරගන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඊළඟ පැල package එක ආපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙම වුණොත් එතකොට ඔයාට ඒක ඔයා කැමති පැල package එකක් නම් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙනම් තවත් package එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.